ආයිබෝවන් සුබ දවසක් CSB Vehicle and Property Sale YouTube නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔබ වෙත ගෙනාවේ ඉන්දියාවේ නිෂ්පාදිත FARMTRAC 60 වර්ගයේ අනර්ග ට්‍රැක්ටරයක් සහ ටේලරයක් ගැන. මේකේ පොත ඔරිජිනල්, ලියාපදිංචි අංකය වෙන්නේ RD 1000 කාණ්ඩේ, නිෂ්පාදිත වර්ෂය වෙන්නේ 2013, ලියාපදිංචි වර්ෂයද වෙන්නේ 2013. එන්ජින් ඉතා හොඳයි, හයිඩ්‍රොලික් පැත්ත හොඳයි. එන්ජින් ධාරිතාව වෙන්නේ 60 HP, පැය ගාන වෙන්නේ 1200යි. බැටරි ඉතා හොඳයි. ටයර් බ්‍රෑන්ඩ් නිව් තත්ත්වයේ තියෙන බව අයිතිකරු මා සමග පැවසුවා. ටේලරය හොඳ තත්ත්වයේ තියෙනවා. අමතර උපාංග ලෙස කොකුනගුල, මඩ වීල් සියල්ල මේ සමග දෙන බව අයිතිකරු මා සමග පැවසුවා. ඉතින් මෙම උපාංග සියල්ලටම මිල කියන්නේ 17,75,000ක්. ඕගොල්ලන්ට මම අයිතිකරුගේ දුරකථන අංකයත් ඉතිරියේ සඳහන් කරනවා. ඒකට ඇමතුමක් දීලා වැඩි විස්තර දැනගෙන වාහනය පරීක්ෂා කරලා වැඩිම ඉල්ලුමට මිලදී ගන්න පුළුවන්. යලිත් මෙවැනි මහරවත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. ඔබට ජයග්‍රාහී දවසක්. මෙවැනිම වීඩියෝ නැරඹීමට අපගේ CSB Vehicle and Property Sale YouTube නාලිකාව දැන්ම subscribe කරන්න.